බයිසිකල් හදන්න ලංකාවේ ගොඩක් අය අඩුයි. ඉතින් මම මේ අතේ තියන් ඉන්න එක මේ හරිය බැඩ්මින්ටන් රැකට් එකක් වගේ උස්සන් ඉන්න එක කීයක් විතර වෙයිද? මේ වගේ බයිසිකල් වල මේ ඉලෙක්ට්‍රොනික රිපෙයාර් කරන අය ලංකාවේ අඩුයි. යාළුවනේ කොහමද? අපි යනවා රේසින් බයිසිකලයක් හදන්න. මේ තියෙන අපේ බයිසිකලේ ඉස්සරහට හිතන් ඉන්නවා අපි ට්‍රැවල් කරන්න. ඉතින් පොඩි අඩුපාඩු කියන්නේ මීටරයක් හයි කරගන්න තියෙනවා. ඉතින් ඕකට යනවා රේසින් බයිසිකල් හදන්න ලංකාවේ ගොඩක් අය අඩුයි. ඉතින් අපිට හම්බුණා සුපිරිම තැනක්. බලමු ඉතින් ඔන්න බයිසිකල් රේසින් බයිසිකල් පදින අයට ප්‍රයෝජනවත් වෙයි මේ වීඩියෝ එක. අපි සුපිරි බාණ්ඩ ගාවේ මේක තමයි හදන්න තියෙන්නේ මීටරයක් හයි කරන්න තියෙනවා. අපි මේකේ අවශ්‍ය දේවල් හදාගමු. ඔයාලා බලන්න රේසින් සයිකල් හදන්න තියෙන ලංකාවේ සුපිරිම තැනකට තමයි යන්නේ. බලමුද පොඩ්ඩක් බයිසිකලයක් ගැන විස්තරයක් මේවා අල්ලන්නත් ආසයි. වැඩි අතපත ගන්න හම්බෙන්නේ නැති ඒවා. මේකේ මේ ලොකු ටෙක්නොලොජි එකක් තියෙනවා කාබන් ෆයිබර් බොඩි එක. බර නෑ. මේවා පාවිච්චි ගන්න ප්‍රොෆෙෂනල් මේ රේසින් යන කට්ටිය සයික්ලින් කරන කට්ටිය මෙහෙම. මිලාදික මේකේ ගියර් සිස්ටම් එක Shimano BI2 කියලා මේ ඔක්කොම ඉලෙක්ට්‍රොනික වලින් වෙන්නේ. වැඩ කරන්නේ ඔක්කොම ඉලෙක්ට්‍රොනික වලින්. මේ මැද බැටරි එක තියෙනවා. ඉතින් ඒ වගේ ඉතින් බයිසිකල දැක්කම ආසයි තුනයි ගැන කතා කරන්න. මේ තියෙන charging point. මෙතනින් තමයි මෙතනින් charge කරගන්නේ. බර නැහැ. එතකොට මේ රෝද හැම මෙතන මේ wheel එක මාරු කරන්න නිකන් විනාඩියක්වත් යන්නේ නැහැ මේ experience එක තියෙන කෙනෙක්ට. මේක තමයි මම දැන් පැදන් ආවේ. මරුනේ මේවල travel කරන්න තියෙද්දි යන්න ඕන. යාළුවනේ මේ අතපත ගන්න හම්බුනේ මේ එසේ මෙසේ කෙනෙක්ගේ බයිසිකලයක් නෙමෙයි. ඩේන්ගේ බයිසිකල් එක. ඩේන් නුගේලා ලංකාවේ ප්‍රධාන දායකයෙක්. ඉතින් අල්ලන්න තියෙන එකත් පොඩි පිනක් වගේ. මේකේ සීට් එක උස වැඩි නැත්නම් පදින්න තිබ්බා. මේක නැග්ගොත් මගේ කකුල් කැඩෙනවා. ඉතින් අතපත ගන්නත් ආසයි. ඔන්න ඉතින් ලංකාවේ ප්‍රධාන පෙළේ දායකයෙක්ගේ බයිසිකලේ. තව ඉස්සරහට යන්න ශක්තිය ලැබේවා කියලා අපි කියමුනේ. ලංකාව දිනලා ලෝකේ ජය ගන්න. බයිසිකල් කියන්නේ ෆ්‍රාන්ස් සවාරිය තමයි මම හිතන්නේ ප්‍රසිද්ධම මේ ෆ්‍රාන්ස් සවාරියනේ. ලංකාවේ ගුවන් සවාරිය ලෝකේ ෆ්‍රාන්ස් සවාරිය. ඉතින් මම මේ අතේ තියන් ඉන්න එක මේ හරිය බැඩ්මින්ටන් රැකට් එකක් වගේ උස්සන් ඉන්න එක කීයක් විතර වෙයිද? ලක්ෂ 15ක් වගේ. එතනිනුත් එහා වෙනවා එක එක ඇඩ් කරද්දි මේ රෝද එහෙම මාරු කරන්න පුළුවන්. ඉතින් ලක්ෂ 15ක් විතර වටිනවා මේ බයිසිකලේ. මේ අතේ තියෙන එක. ඉතින් ඊටත් වඩා වටිනාකමින් බයිසිකල් තියෙනවා. ඉතින් එන්නේ වගේ බයිසිකලයකින් තමයි ඩේන් ලංකාවේ තරඟ ජය ගන්න යන්නේ. කොහමද බයිසිකල් එක? අපි දැන් ට්‍රැවල් කරන්නේ බයිසිකල් වල. කාබන් ෆයිබර්. ප්ලාස්ටික්ද මන්ද? අය බර කියන දෙයක් නැහැ. තනි ඇඟිල්ලෙන් ඉස්සන්න. ඒ ඉස්සරහ ට්‍රැවල් කරන්න ඕන මේ වගේ වල තමයි. මේ වගේ ට්‍රැවල් කරන්න තියෙනවා නම් ඉතින්. අපි බලමු බයිසිකලයක් ගැන, රේසින් බයිසිකලයක් ගැන චුට්ටක් කතා කරමු. එන්න ඇතුළට.
මෙතන ඔයාලා දකින්නේ මේ තියෙන දේවල් සාමාන්‍යයෙන් මිල මුදල් වලින් කිව්වොත් ලක්ෂ 10න් 15න් ඉහළ දේවල් තමයි මේ දකින්නේ. මේ ෆ්‍රේම්. හරිද? මේක නිකන් මේ මට කියන්න මේක බරක් නෑ නිකන් චූටි පොඩි ප්ලාස්ටික් බැට් එකක් මීට වඩා බර ඇති. මමත් මේ අදමයි මේ වතපත ගන්නනේ. ඒක නිසා නිය මට මැජික් වගේ සමහර මේ රයිඩර්ස්ලා නම් ඉතින් මේවා දන්නවා මේ. ඒ වුණාට දැන් මේ ෆ්‍රේම් එකකට ඉතින් කිලෝ 100ක් හරි ඔරොත්තු දෙනවා. ඉතින් මේ ඇතුලේ මේ ඉලෙක්ට්‍රොනික මේවා වයරින් එක. මේ වගේ බයිසිකල් තියෙනවා නම් හරිද? Tamanට repair කරගන්න, Tamanට අවශ්‍ය කරනවා මීට කරගන්න. එතකොට එක තියෙනවානේ මේවල දැන් මේ අපිත් ආවේ මේ මේකට ඉස්සලා මීට එක හයි කරගන්න. right. අපි පෙන්නන්නම් ඒ ප්‍රොජෙක්ට් එක. right. මෙන්න මේක හයි කරගන්න තමයි ආවේ. ඉතින් මේවා හැමෝටම බෑ. එහෙම තැනකට තමයි ආවේ. මෙන්න මේ ගැජට් එක මෙතනට හයි කරගන්න ඕනේ. ඉතින් මේවල මීටරින් ගොඩක් ඉතින් ඉන්ෆර්මේෂන් කැප්චර් කරන මීටර් එකක් මේක. එතකොට මේ තියෙන බයිසිකල් ඒ වගේ එක එක repairs වලට ආපුවා තියෙනවා. එතකොට විකුණන්න තියෙන දේවල් තියෙනවා. ඉතින් ලංකාවේ සාමාන්‍ය අඩුයි මෙහෙම වගේ තැන් නැහැ. කාබන් ෆයිබර් මම සාමාන්‍ය බැඩ්මින්ටන් ප්ලේ කරනවා. මගේ රැකට් එකත් මීට වඩා වරද මන්ද. ඒකත් කාබන් ෆයිබර් තමයි. සාමාන්‍යයෙන් ලක්ෂ 6ක් ජෝඩුව. ඔන්න ලංකාවේ රේසින් සයිකල් රිපෙයාර් කරන ඉතින් මේ වගේ පේන්ට් කරගන්න. එතකොට මොනවා හරි තියෙනවා නම් අඩුපාඩු තියෙනවා නම් හදාගන්න. එතකොට ගියර් වල ප්‍රශ්න තියෙනවා නම් හදාගන්න. මේ බයිසිකල් වල ඉතින් පදිනායනේ දන්නේ මොනවද අඩුපාඩු වෙන්නේ. මේවා ඉතින් රිපෙයාර් කරන තැන් අඩුයි. සුපිරි එකටම හදාගන්න මෙන්න තැන. වටේ පිටේ බලද්දි නිකන් කලර්ෆුල් එක එක දේවල් පේනවා. මේක රෝද ලොකුයි. මවුන්ටන් එකක් ඒක. එතකොට මේ චූටි වීල් සාමාන්‍යයෙන් රේසින් කරන අය රේසින් පදින අය ඩස් කාලේ මේ මාරු කරගන්න. ඒකට තමයි මේ තියෙන්නේ. විනාඩි තප්පර ගානකින් මේක මාරු කරන්න බෑ. තප්පර 5න් 6. වීල් පුංචි වැඩකොලක්. හැබැයි ලක්ෂ ගානක බයිසිකල් හදන්නේ මේක දාලා තියෙන ස්ටෑන්ඩ් එක දාලා තියෙන්නේ මේකේ රිපෙයාර් ස්ටෑන්ඩ් එක නේ. මේක සම්පූර්ණ කාබන් ෆයිබර් නේ. මේ වගේ ෆ්‍රේම් එකක් කීයක් විතර? ඔව් බයිසිකලේ 15ක්. ලක්ෂ 15ක් විතර. right. ලක්ෂ 15ක විතර බයික් එක. ලක්ෂ ගණන් වලින් තමයි තියෙන්නේ. මේ මම ඉන්නේ මේ රිපෙයාර් සෙන්ටර් එක ඇතුලේ. ඉතින් මේ වගේ ටූල් කිට් ඉතින් මම පොඩි අවසරයක් ගත්තා පොඩ්ඩක් ඇතුලට ගිහිල්ලා මේ ටික කරගන්නද කියලා. ඉතින් අවසරය දුන්නා. නැත්තම් ඉතින් මේවා කියන්නේ සාමාන්‍යයෙන් සයික්ලින් කරන අය ටිකක් දන්නවා හදන්න තියෙන්නේ කොහෙද මොනවද කියලා. එයාලා ඒ ෆීල්ඩ් එකේ ඉන්නවනේ. ඉතින් මොකද මේවා මේ අපේ බයිසිකල් නිකන් තැන් වල පදින අපේ ගෙවල් වල තියෙන බයිසිකල් හදාගන්න තැන් නෙමෙයි. ඊට වඩා ඇඩ්වාන්ස්. හැබැයි දන්නේ නැති කෙනෙක් ඉන්නවනම් ලංකාවේ සයික්ලින් කරන හැබැයි මේ වගේ බයිසිකල් එකක් පාවිච්චි කරනවා යම් කිසි ප්‍රශ්නයක් තියෙනවා හදාගන්න තැනක් නැහැ කියලා හොය හිටියනම් මෙන්න විසඳුම. මම නම් මේක දාන්නයි යටින් සීමිත ප්‍රමාණයක් වෙන්නේ නැති ගන්නෙ. මොකද මේ තියෙන කාලෙත් එක්ක නමුත් අවශ්‍ය වැඩේ කරලා දෙයි. අමතර කොටස් එහෙම සාමාන්‍ය මේවා ලංකාවෙත් සමහර දේවල් ගන්න නෑ පිටරටින් ඉම්පෝට් කරන්න ඕන. මොකද මේ වගේ බයිසිකලුත් ලංකාවේ ලේසියකින් ගන්න නෑනේ. එතකොට මොකද රයිඩර් කෙනෙක් කොහොමත් පිටරටින් එහෙම ගෙන්නලා වගේ පදින්නේ මේ අමතර කොටස් ඒ වගේ එක එක ගැජමැටික්ස් තියෙනවා මේ වලට එන. ඉතින් මේ ගියර් මේ චේන්ජ් වෙන්න මේ තියෙන බැටරි එක ඉලෙක්ට්‍රොනික ගියර්ස් තියෙන. දැන් මේ වගේ මෙහෙම කරද්දි දැන් මේක මැනුවල්. මේක ඉලෙක්ට්‍රොනික තියෙන අයගේ මේ බැටරි එකක්. ඉතින් ඔය වල මොනවා හරි රිපෙයාර්ස් කරන්න සාමාන්‍යයෙන් ඔය මේ
මේ වගේ බයිසිකල් වල මේ ඉලෙක්ට්‍රොනික රිපෙයාර් කරන අය ලංකාවේ අඩුයි. හැබැයි මෙතන කරනවා. ඉතින් ඔයාලට ඒ වගේ ප්‍රශ්නයක් තියෙනවා නම් තමන්ගේ බයිසිකලෙ මොකද ලක්ෂ 15ක් 20ක් දීලා ගන්න බයිසිකලේ ප්‍රශ්නයක් තියෙනවා නම් මෙන්න හදාගන්න වගකීමකින් ක්වොලිටි එකට දන්න කෙනකින් හදාගන්න මෙන්න තැන. ඉතින් ෆ්‍රේම්ස් ගොඩක් තියෙනවා, ඇසසරිස් ගොඩක් තියෙනවා. එතකොට මම හිතන්නේ පේන්ට් කරගන්න පුළුවන්. තමන්ගේ බයිසිකලේ වුණා විකුණ ගන්න පුළුවන්. තමන්ට බයිසිකල් ගන්න පුළුවන්. හරි අපේ වැඩේ කරගන්න අපි ආවේ ඒකත් කරගන්නවා දැන්. ඔන්න අපි ගෙනාවු බයිසිකලයට මේකෙන් මේ වෙන්නේ මොනවද? ස්පීඩ් මේ මීටරේ මවුන්ට් එක. ඊට පස්සේ ඒක වීල් එකට සප්ලයි දෙන්න ඕනද? නෑ GPS එකකට. GPS එකට. heart rate sensor. මේ මීටරේ heart rate sensor එක කියලා කියන්නේ. මේ මීටර එකට එන මේ heart reader sensor එක. ඉතින් මේක අපේ ඇඟේ දාගත්තට heart මේ පපුවට මේ බෙල්ට් එක දාගත්තට පස්සේ මේ ඔක්කොම රීඩ් වෙන. එතකොට කිලෝමීටර්ස් ස්පීඩ්, එතකොට heart beat. ඉතින් මේකට තමයි මේ වගේ බයිසිකල් එකකට මේ වගේ මීටර රීඩින් එකක් හයි කරගන්නේ. RPM gadget එක ඔන්න දැන් අපි හයි කරගත්තා. ස්පීඩ් එක පෙන්නනවා, heart rate එක පෙන්නනවා. මෙතන cadence මේ සේරමද මෙතනින් සපෝට් කරනවා. ඒක GPS සපෝට් කරනවා. මේක හයි කරගන්න තමයි ආවේ. ඒ එන ගමන් තමයි ඔයාලට මේ සෙන්ටර් එක ගැන පොඩි vlog එකක් ගෙනාවේ. හරි ඉතින් මීටරේ වැඩ එහෙනම් කොල්ලෝ අපි ගියාවේ අම්මච්චියා බයිසිකලේ ගිහිල්ලා බෑනේ ජිප් එකේ නේ ආවේ බයිසිකලේ හදාගත්තා නම් ඒකත් මතක නැහැ right on the bicycle racing bicycle හදනවා නම් මෙන්න තැන යන්න බේබි ඉස්සරහට ඉතින් ඔන්න තැන කන්ටැක්ට් නම්බර්ස් යටින් දාන්න පොඩ්ඩක් ඉතින් මේ අපේ මෙකැනික් බිසි පොඩ්ඩක් කෝල් එකක් දීලා මැසේජ් එකක් දාලා සෙට් කරගන්න අපි එහෙනම් ගියාවේ ට්‍රැවල් විත්